හවස තේ වෙලාවට නිකම්ම බිස්කට් එකක් එක්ක තේ ටිකක් බොනවට වඩා කොහොමද ගෙදරදිම හදාගත්ත උණු උණු රෝල්ස් ටිකක් තිබ්බොත්. අපි අද බලමු කොහොමද රසට ෆිෂ් රෝල්ස් හදන්නේ කියලා. මගේ මේ හැම රෙසිපි එකකම විස්තරයි ඒ වගේම ෆොටෝස්ුයි dailylife.lk සයිට් එකට આવොත් ඔයාලට බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ ෆිෂ් රෝල්ස් හදාගන්න අපිට ඕනේ දේවල් ටික. මුලින්ම අපි රෝල් එක මැදට දාන ෆිලිං එක හදාගමු. ඒකට පෑන් එකකට තෙල් ටිකක් දාලා තෙල් ටික රත් වෙනකොට තලාගත්ත ඉඟුරුයි කුඩු කරගත්ත කුරුඳු කරාබුනටි කරදවුංගු ටිකයි දාගන්න. ඊළඟට සුදු ලූණුයි අමු මිරිසුයි කරපිංචයි දාන්න. දැන් අපි මේකට තක්කලි කපාගත්ත ලූණු ටිකයි දාගමු. ඊළඟට කහ ගම්මිරිස් කුඩු ලුණු කෑලි මිරිස් ටික දාගන්න. දැන් අපි මේකට හීනියට කපාගත්ත ගෝවයි ලීක්සුයි කැරට් ටිකයි දාගන්න ඕනේ. ඊළඟට අපි පොඩි කරගත්ත සැමන් ටික දාගමු. සැමන් ටික දාගත්තට පස්සේ ඔයාලගේ රසපදමට ලුණුයි ගම්මිරිස් කුඩුයි ඇතිද කියලාත් බලන්න ඕනේ. අන්තිමට තඹගත්ත අල ටික දාලා හොඳට කලවම් කරන්න. මේ ෆිලිං එකට ඔයාලා මම දාපු දේවල් අනිවාර්යයෙන්ම දාන්න ඕනේ නැහැ. ඔයාලා කැමති දේවල් දාලා ඔයාලා කැමති විදිහට මේ ෆිලිං එක හදාගන්න. දැන් අපි හදාගන්න යන්නේ රෝල් එක වටේට ඔතන පෑන් කේක් එක. ඒකට පිටිවලට ලුණුයි බිත්තරයකුයි දාලා හොඳට කලවම් කරන්න. බැරි වෙලාවත් ඔයාලගේ ෆිලිං එකට ලුණු ටිකක් වැඩි වුණොත් එහෙම මේකට ලුණු දාන්න එපා. ඊළඟට මේකට වතුර ටික ටික දදා ටිකක් ඝනකම් බැට එකක් හදාගන්න. හැබැයි මේ බැට එක ඕනෑවට වඩා ගොඩක්ම ඝනකම් කරගන්න එපා. ඒ වගේම මේක ගොඩක්ම වතුර ගතියට ගන්නත් එපා. බැට එක හදාගත්තට පස්සේ ඒ ටික මේ විදිහට පෙරා ගන්න. එතකොට දියවුනේ නැති පිටි කෑලි හැම අපිට අයින් කරගන්න පුළුවන්. දැන් මේ බැටර් එකෙන් ටික ටික දදා පෑන් කේක් ටික හදාගන්න. පෑන් කේක් හදලා ඉවර වෙනකොට මේ බැටර් එකෙන් තේ හැඳි දෙකක් විතර ඉතුරු කරගන්න. ඒ ටික අපිට රෝල්ස් ටික ඔතන වෙලාවට ඕන වෙනවා. දැන් අපි රෝල්ස් ටික හදාගමු. අපි හදාගත්ත පෑන් කේක් එකක් අරගෙන ඒක මැදින් හදාගත්ත ෆිලිං එකෙන් ටිකක් තියාගන්න. මුලින්ම පෑන් කේක් එකේ යට කොලින් ෆිලිං එක කවර් වෙන්න නමන්න. ඊළඟට දෙපැත්තෙන් නමන්න. දැන් මේ රෝල් එක මේ විදිහට රෝල් කරන්න. රෝල් එකේ අන්තිම තැන නිකන් තිබ්බහම දිගෑරෙන හින්දා පෑන් කේක් බැටර් එකෙන් පොඩ්ඩක් ගාලා සීල් කරගන්න.
දැන් අපි මේ රෝල්ස් ටික පාන් කුඩු වල තවර ගන්න ඕනේ. ඒකට බිත්තර කඩලා බෝල් එකකට දාගෙන ඒක ටිකක් හැන්දකින් බීට් කරගන්න. ඊළඟට රෝල්ස් එකින් එක අරගෙන මේ බිත්තර වල තවරලා ඊට පස්සේ පාන් කුඩු වල තවර ගන්න. මේ විදිහට එකපාරක් ඔක්කොම රෝල්ස් ටික පාන් කුඩු වල තවර ගත්තට පස්සේ ඔයාලා කැමති නම් තව පාරක් බිත්තර ගාලා මේ රෝල්ස් ටික ආයෙත් පාන් කුඩු වල තවර ගන්න පුළුවන්. දැන් අපි රෝල්ස් ටික බැදගමු. තෙල් ටිකක් තාච්චියකට දාලා මේ තෙල් ටික හොඳටම රත් වුණාට පස්සේ රෝල්ස් ටිකක් තෙල් එකට දාගන්න. රෝල්ස් ටික හොඳට රන්වන් පාට වෙන්න බැදුනට පස්සේ තාච්චියෙන් අයින් කරගන්න. මේ ෆිෂ් රෝල් එක රස්නේ පිටින්ම කද්දි තමයි හොඳටම රස. මේ විදිහේ රෝල් එකක් ගෙදරදිම හදලා බලලා ඔයාලා කැමති නම් ඒකේ ෆොටෝස් ටිකක් මගේ රසට උයමු කියන Facebook group එකටත් අප්ලෝඩ් කරන්න. අනිත් දවසේ තවත් රෙසිපි එකක් එක්ක ඔයාලව හම්බ වෙනකන් මතක ඇතුව මගේ channel එක subscribe කරලා bell icon එකත් press කරන්න.